ඉංග්‍රීසි ක්ලාස් එකකට යන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වාක්‍ය විෂය හොඳටම ඇති. ඒ නිසා මේක ඉවරනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. An essay was written. An essay was written. මෙහෙම බැලුවම ඔයාලට බලනවාද මේ මොකද්ද මේ කියන්නේ කියලා. An essay was written කියන්නේ ලියුම කිව්වා කෙනෙක් දාලා නැහැ. ලිව්ව කෙනෙක් පෙන්නලා නැහැ. ලිව්ව කෙනෙක් ගැන කියලා නැහැ. ලියුම කොහොම හරි ලියලා තියෙන්නේ. ලිව්වා. An essay was written. මේක තමයි passive voice. The picture is hung. The picture is hung. පින්තූරේ එල්ලනවා. එල්ලන්නේ කවුද කියලා සඳහන් කරලා නැහැ. හැබැයි පින්තූරේ එල්ලනවා. The picture is hung. Money was saved. Save කියන්නේ ඉතුරු කරනවා. Saved කියන්නේ ඉතුරු කරලා. එතකොට money was saved. Money was saved. සල්ලි ඉතුරු කරා. නමුත් කරපු පුද්ගලයෙක් ගැන සඳහනක් වෙන්නේ නැහැ. Money was saved. සල්ලි ඉතුරු කරා කියලා කියනවනේ අපි. සල්ලි ඉතුරු කරා. Money was saved. Money is saved. Money is saved කියලා කියන්නේ සල්ලි ඉතුරු කරනවා. Money is saved. සල්ලි ඉතුරු කරනවා. Save කියන්නේ ඉතුරු කරනවා. Saved කියන්නේ ඉතුරු කළා. Money is saved. මුදල් ඉතුරු කරනවා. සල්ලි ඉතුරු කරනවා. A book was given. A book was given. A book was given කියලා කියන්නේ පොතක් දුන්නා. දුන්නේ කාටද කියලා සඳහනක් නැහැ. වෙන වාක්‍යවල නම් එහෙම තියෙනවනේ. මේක passive voice. A book was given. A book was given. පොතක් දුන්නා. අපි කියනවනේ පොතක් දෙනවා. පෑනක් දෙනවා. එහෙම කියලා. පොතක් දෙනවා. A book is given. A book is given. පොතක් දෙනවා. A book is given. Food is eaten. Food is eaten. කෑම කනවා. Food is eaten. කෑම කනවා. The tea is drunk. The tea is drunk. තේ බොනවා. බොන්නේ කවුද කියලා සඳහනක් වෙන්නේ නැහැ නේ. අපි මේ විදිහට කියනවනේ ඒ වගේ කියන වාක්‍යෙ මෙහෙම තමයි කියනවා. The tea is drunk. තේ බොනවා. The floor is swept. Swept කියන්නේ අතු ගන්නවා කියන එක. Swept. The floor is swept. පොළොව අතු ගන්නවා. බිම අතු ගන්නවා. මෙතන අතු ගන්නේ කවුද කියලා සඳහනක් වෙන්නේ නැහැ. බිම අතු ගන්නවා. අහිමි කියලා කියන වාක්‍යය අපි මේ විදිහට තමයි සඳහන් කරන්නේ. The floor is swept. බිම අතු ගන්නවා. පොළොව අතු ගන්නවා. The hair is combed. The hair is combed. The hair is combed. hair කියන්නේ කොණ්ඩේ. comb කියන්නේ පීරනවා. කොණ්ඩේ පීරනවා. අපි එහෙම කියනවනේ. කිසිම පීරන්නේ කවුද කියලා කියන්නේ නැතුව අපි කියන කොණ්ඩේ පීරනවා. The hair is combed. කොණ්ඩේ පීරනවා. The dress is worn. The dress is worn. එතනින් කියන්නේ ඇඳුම අඳිනවා. එතකොට the dress was worn කියලා කිව්වොත් ඇඳුම ඇඳා. ඇඳේ කවුද? අඳින්නේ කවුද කියන එක මෙතන අදාළ වෙන්නේ නැහැ. ඇඳුම අඳිනවා. එච්චරයි. ඒකතකොට මේක passive voice එකෙන් තමයි තියෙන්නේ. The door is closed. The door is closed. දොර වහනවා. කවුද වහන්නේ කියලා දන්නේ නැහැනේ. කවුද වහන්න හදන්නේ කියලා දන්නේ නැහැ. The door is closed. දොර වහනවා. The door was closed. Was දාලා තිබුණොත් දොර වැහුවා. කවුද කියලා දන්නේ නැහැ. දොර වැහුවා. The door was closed. මම කලින් කිව්වේ දොර වහපු කතාවක්. දැන් මම මෙතන කියන්නේ දොර අරිනවා. අරවින කෙනෙක් කවුද කියලා දන්නේ නැහැ. කවුද අරින්නේ කියලා දන්නේ නැහැ. The door is open. The door is open. දොර අරිනවා. ඊට පස්සේ දොර ඇරියා. The door was open. The door was open. දොර ඇරියා. Films are watched. Film බලනවා. Films are watched. Film බලනවා. ෆිල්ම් බැලුවා කියලා කියන්නේ කොහොමද එතකොට? දැන් මෙතන මේ බැලුවේ කවුද? බලන්නේ කවුද කියන එක අදාළ වෙන්නේ නැහැ. ෆිල්ම් බැලුවා. Films were watched කියලා එන්නේ. මොකද were එන්නේ films කියන්නේ ගොඩක් කියන නිසා බහුවචනෙන් එන්නේ. Films were watched කියලා කියන්නේ ෆිල්ම් බැලුවා. The letter is sent. ලියුම යවනවා. මෙතන කවුද යවන්නේ කියලා දාලා නැහැනේ. ලියුම යවනවා. The letter is sent. එතකොට අපි කියන්නේ කොහොමද? ලියුම යවුවා. The letter was sent. The letter was sent කියලා කියන්නේ ලියුම යවුවා. The car is washed. wash කියන්නේ හොදනවා කියන එක. The car is washed. එතකොට මෙතන කියන්නේ කාර් එක හොදනවා. The car is washed. කාර් එක හොදනවා. හැබැයි හොදන කෙනෙක් නෑ. හැබැයි කාර් එක හොදනවා. The car is washed. එතකොට අපි කියන්නේ කොහොමද? කාර් එක හේදුවා. The car was washed. කාර් එක හේදුවා. පොත ගන්නවා කියන එකයි මෙතන අදහස. The book is taken. පොත ගන්නවා. පොත ගත්තා කියලා කියන්නේ the book was taken. පොත ගත්ත කෙනෙක් සඳහන් වෙන්නේ නැහැ. එතකොට the book was taken. පොත ගත්තා. The book is taken කියලා කියන්නේ පොත ගන්නවා.
The car has been stolen. The car has been stolen. මේ කියන්නේ මොකද්ද? වාහනේ හොරකම් කරලා. වාහනේ හොරකම් කරලා. වාහනය හොරකම් කරලා. කාර් එක හොරකම් කරලා කියන එක තමයි මෙතන අදහස් වෙන්නේ. එතකොට හොරකම් කරේ කවුද? හොරෙක් වෙන්න ඇති. නමුත් හොරෙක් හොරකම් කරා කියන එක නෙමෙයි මෙතන කාර් එක කොහොම හරි හොරකම් කරලා කියන අදහස් තමයි දෙන්නේ. The car has been stolen. කොලේ පිච්චෙනවා දකින්න ඔයා. කොලයක් පිච්චෙනවා දකින්න. The paper is burnt. කොලේ පිච්චෙනවා. කොලේ පිච්චෙනවා. කවුද පුච්චන්නේ කියලා අදාළ වෙන්නේ නැහැ. ඔයාලට කියන්න ඕන කොලේ පිච්චෙනවා කියන එක විතරයි. කොලේ පිච්චෙනවා. The paper is burnt. එතකොට කොලේ පිච්චුණා කියන්නේ කොහොමද? The paper was burnt. The paper was burnt. කොලේ පිච්චුණා. කොලේ අතු ගන්නවා. මේ මෙල්ල තියෙන කොලයක් අතු ගන්නවා කියලා හිතන්න. අතු ගන්න කෙනාගෙන් වැඩක් නැහැ. අතු ගන්න කවුද කියලා වැඩකුත් නැහැ. කොහොම හරි අතු ගන්නවා. The paper is swept. The paper is swept. sweep කියන්නේ අතු ගන්නවා කියන එක. ඒකේ අතීත පුරාද්ද කාලේ තමයි swept කියලා කියන්නේ. The paper is swept. කොලේ අතු ගන්නවා. අපි ඕක කියන්නේ කොහොමද? කොලේ අතු ගෑවා. The paper was swept. The paper was swept. The paper is thrown. The paper is thrown. කොලේ විසි කරනවා. කොලයක් වැඩක් නැත්නම් විසි කරලා දානවනේ. කොලේ විසි කරනවා. විසි කරන්නේ කවුද කියලා අදාළ වෙන්නේ නැහැ මෙතන. අපිට කියන්න ඕන කොලේ විසි කරනවා කියන එක විතරයි. The paper is thrown. The paper is thrown. එතකොට ඔයාලට කියන්න ඕන නම් කොලේ විසි කෙරුවා. කොලේ විසි කෙරුවා. The paper was thrown. The paper was thrown. The paper is crumpled. Crumpled කියලා කියන්නේ පොඩි කරනවා කියන එක. අපිට කොලයක් වැඩක් නැත්නම් පොඩි කරලා නේද විසි කරන්නේ. The paper is crumpled. කොලය පොඩි කරනවා. කොලය පොඩි කරනවා. The paper is crumpled. එතකොට අපි කියන්නේ කොහොමද? කොලය පොඩි කළා. කොලය පොඩි කළා. The paper was crumpled. The paper was crumpled. කොලය පොඩි කළා. The paper is folded. The paper is folded. කොලය නමනවා. කොලය නමනවා. The paper is folded. නමන්නේ ඔයා හරි වෙන කවුරු හරි වෙන්න පුළුවන්. හැබැයි වාට කියන්න ඕන කොලය නමනවා කියන එක විතරයි. The paper is folded. අපි කියන්නේ කොහමද? කොලේ නැමුවා. The paper was folded. The paper was folded.